මේ සතියේ පාර්ලිමේන්තුවේ වැදගත් ඡන්දයක් ගන්නවා බදාදා. මන්ත්‍රීය යෝජනාවක් පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරනවා මහජන උපයෝගිතා කොමිෂන් සභාවේ සභාපති ජනක රත්නායක මැතිතුමා ඒ ධූරයෙන් නිරපා දැමීම සඳහා. අපි දන්නවා රජය වැඩි උත්සාහයක යෙදලා තිබෙනවා එම යෝජනාව සාර්ථකව සම්මත කර ගැනීම සඳහා පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් 113 දෙනෙකුගේ සහයෝගය ලබා ගැනීම. අපි ඒ යෝජනාවට තරයේ විරුද්ධයි. අපි පාර්ලිමේන්තුව තුළ රජය ඉදිරිපත් කරන එම යෝජනාවට විරුද්ධව අපේ ඡන්දය ප්‍රකාශ කරනවා. ඉතාමත් පැහැදිලි. ඒකට හේතු කිහිපයක් තියෙනවා. මහජන උපයෝගිතා කමිෂන් සභාව කියන්නේ ජන ජීවිතයට ඍජුව බලපාන කාරණා කිහිපය සම්බන්ධයෙන් තීරණ ගැනීමට පූර්ණ බලතල තිබෙන පරිසරයක්. ඒ බලතල ලැබිලා තිබෙන්නේ පාර්ලිමේන්තුව. විදුලි බලය අපේ ජනතාවගේ දෛනික ජන ජීවිතයට ඉතාමත් අවශ්‍ය දෙයක්. එතකොට විදුලි බල ගාස්තු පිළිබඳ තීරණය ගැනීම කෙරෙන්න ඕනේ තාක්ෂණික පදනමක් මත. විද්‍යාත්මක සාධක සැලකීමට භාජනය කළා තමයි ලයිට් බිලේ ප්‍රමාණය තීරණය කිරීම සුදුසු වන්නේ. ඒ නිසා තමයි මේ කොමිෂම ස්ථාපිත කරලා ඒකට ස්වාධීනව කටයුතු කිරීම සඳහා අවශ්‍ය සියලුම පහසුකම් හා බලතල පාවරා තිබෙනවා. එතකොට මහජන උපයෝගිතා කොමිෂන් සභාව මේ සම්බන්ධයෙන් රජයට නිර්දේශ ඉදිරිපත් කරනකොට ඒවා කිසිම තැකීමට භාජනය කරන්නේ නැති උද්දච්ච විදියට අත්නෝමතික විදිහට දේශපාලන හේතු පදනම් කරගෙන තීරණ ගන්නවා නම් එහෙනම් එවන් කොමිෂන් සභාවලින් කිසිම ප්‍රයෝජනයක් නෑ. මහජන මුදල් වලින් නඩත්තු කරන එම කොමිෂන් සභාවලින් ජනතාව අපේක්ෂා කරන ප්‍රයෝජනය කිසිසේත් ලැබෙන්නේ නෑ. ඒ විදිහ ආකල්පයක් රජය අනුගමනය කරනවා නම් එහෙනම් මේ ජනතා මේ රටේ ජනතාව ගෙවන ලයිට් බිල වැඩි කිරීම සඳහා තීරණයක් ගන්නවා නම් ඒක ගන්න ඕනේ මේ කොමිෂන් සභාවේ නිර්දේශ මත. ඒ නිර්දේශ ඉදිරිපත් කරන්නේ ඒ සියලුම සාධක තාක්ෂණ මට්ටමකින් සලකා බලලා. එහෙම නොකරනවා නම් ඒ කොමිෂන් සභාව ස්ථාපිත කරපු පනතේ අරමුණු කිසිසේත් ඉෂ්ටවන්නේ නැහැ. අත වශයෙන් අද අපේ රටේ තිබෙන ලොකු ප්‍රශ්නයක් තමයි මේ ස්වාධීන කොමිෂන් සභා කියන ඒවා ස්වාධීන වෙලා තියෙන්නේ නාම මාත්‍රයෙන් පමණයි. දැන් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවට 21 සංශෝධනයේ ප්‍රධාන තැනක් දීලා තිබෙනවා මේ ස්වාධීන කොමිෂන් සභා. හැබැයි අද යථාර්ථය තමයි ඒ සියලුම ස්වාධීන කොමිෂන් සභාවලට විධායක හැමතිස්සම අතපෝනවා, මැදහත් වෙනවා. දැන් එහෙම දෙයක් තමයි මේ මහජන උපයෝගිතා කොමිෂන් සභාවට වෙලා තියෙනවා. ඒකට අපි සම්පූර්ණයෙන් විරුද්ධයි. අනික මේක පුද්ගලයෙකු පිළිබඳ ප්‍රශ්නයක් නෙවෙයි. ජනක රත්නායක මැතිතුමා ඉන්වාද අස්කන්වාද කියන එක නෙවෙයි මෙතන ප්‍රශ්නේ. ඊට හුඟක් එහා යන ප්‍රතිපත්තිමය කාරණයක් තමයි මෙතන ඉස්මතු වන්නේ. දැන් මේ කොමිෂන් සභාවේ සභාපති හැඳ හැටියට කටයුතු කරන ජනක රත්නායක මැතිතුමා ජනතාවගේ පැත්තෙන් ඉඳලා ජනතාවගේ පැත්තෙන් හිටගෙන තමයි එතුමා තීරණ අරන් තියෙන්නේ. උසස් පෙළ විභාගයේ පැවැත්වෙන කාලේ එතුමා පැහැදිලිව කිව්වා ලයිට් කපන්න එපා කියලා. ඒ කාලේ පැය 9-10 ලයිට් කපන තත්ත්වයක් තමයි තිබුණේ. ඉතින් එහෙම කළොත් මේ ළමයින්ට විභාගයට සුකුදානම් වීමට පුළුවන් කමන්නේ. ලොකු අසීරුතාවයකට මේ ශිෂ්‍යයන් අහිංසක ළමයින් භාජනය වෙනවා. ඒ නිසා එවැනි තීරණයක් ගන්න එපා කියලා බොහොම කඩින් ජනක රත්නායක මැතිතුමා රජයට එදා උපදෙස් දීලා තිබුණා. කොමිෂන් සභාවේ සභාපතිතුමා දැනුත් කියනවා මේ ලයිට් බිල 127%
අඩු කරන්න පුළුවන්. එසේ කිරීමට ඕනේ තරම් අවස්ථාව හැකියාව තිබියදී ඒක කරන්නේ නැහැ. එහෙනම් ලොකු ලාභයක් ලබා ගැනීමට රජය උත්සාහ කරන නිසා කියලා. ඉතින් එතුමා සාක්ෂි මත හේතු සාධක මත ඒ විදිය මතයක් ප්‍රසිද්ධියේ ප්‍රකාශ කරලා තිබෙනවා. දැන් අද තත්ත්වය තමයි ලයිට් විල මේ විදියට වැඩි කරන නිසා අපේ පාරිභෝගිකයන්ගෙන් 122කට පමණ සංඛ්‍යාවකට විදුලි වලේ විසන්ධි වෙලා තියෙනවා. ඒ කියන්නේ ලයිට් විල ගෙවන්න බැරි නිසා. මේක විශේෂයෙන්ම දරුණු විදියට වෙලා තියෙන්නේ අඩු ආදායම් ලාභයට. ඒ කියන්නේ ඒකක ඉතාමත් අඩුම ප්‍රමාණයක් පරිශීලනය කරන පුද්ගලයා. එක මාසෙ ඉඳන් අනිත් මාසෙට ලයිට් බිල 300කින් වැඩි වෙනවා. එහෙනම් ඒක දරා ගන්න බෑ. ඒ ලයිට් බිල ගෙවන්න බෑ. නිසා ලයිට් කැපෙනවා. ඉතින් ඒ විදිය තත්ත්වයක් තුළ තමයි සානුකම්පිත මේ ප්‍රශ්න දෙස බලලා ජනක රත්නායක මැතිතුමා රජයට නිර්දේශ ඉදිරිපත් කරලා තිබෙනවා. ඒතර අපි විශ්වාස කරනවා මේ විදියට ජනතා හිතයිශී ආකල්පයක් අනුව තීරණ අරගෙන රජයට නිර්දේශ ඉදිරිපත් කරපු නිලධාරියේ රජයට ඕනෑ විදිහට වැඩ කටයුතු නොකරන නිසා ස්වාධීන ලෙස තමන්ගේ කාර්යභාරය ඉටු කිරීම සඳහා පිටකොන්දක් ඇතිව ඉදිරිපත් වෙන නිසා එවන් පුද්ගලයෙක් ඒ තනතුරෙන් එළවා දැමීමට රජයේ මේ යෝජනාව බදාදා පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන අවස්ථාවේදී ඒ නිලධාරියාට සහයෝගය දෙන්නේ නැතිව එතුමාව ඒ තනතුරෙන් එළවා දැමීමට අත උස්සන පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට, ඒ කියන්නේ ජනතා නියෝජිතයන්ට ඉතාමත් අමාරු වෙනවා. ඊට පස්සේ ජනතාව හමුවේ ඒ තීරණය සාධාරණීකරණය කිරීම. අපි තමයි ඉතින් තාමත් අමාරු කියලා ජනතාවට ගිහිල්ලා කියන්න මේ ලයිට් බිල මේ විදියට වැඩි කිරීම අවශ්‍ය නැහැ. එවන් උපදෙස් දෙනකොට ඒවා අත්නෝමතික විදියට ප්‍රතික්ෂේප කරලා ඒ උපදෙස් ජනතාව වෙනුවෙන් ඉදිරිපත් කරන පුද්ගලයා තනතුරෙන් නිරපා දැමීමට අත උස්සලා සහයෝගය මන්ත්‍රීවරුන්ට ගමට ගිහිල්ලා ඒක සාධාරණීකරණය කරන්න බොහොම අමාරුයි කියන එක තමයි අපේ විශ්වාසය. ඒ නිසා අපි ඉතාමත් නිශ්චිත වශයෙන් තීරණය කළා තියෙනවා රජයේ මේ යෝජනාවට විරුද්ධව පාර්ලිමේන්තුවේ සභා ගර්භය තුළ අපේ ඡන්දය ප්‍රකාශ කිරීම. තව එක කරුණා, ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ, ඒ කියන්නේ පොට්ටුවේ රැස්වීමක් තිබ්බා සෙනසුරාදා අප්‍රියල් 22 මේ අවුරුද්ද. ඒ රැස්වීම පවත්වන්නට දින කිහිපයකට පෙර මම මගේ නීතිඥයන් හරහා ලිඛිතව දැනුම් දුන්නා පොහොට්ටුවේ මහලේකම් සාගර කාර්යවාසම් මැතිතුමාට. මේ සාකච්ඡාව සම්පූර්ණයෙන් නීති විරෝධී, මේ රැස්වීම සම්පූර්ණයෙන් නීති විරෝධී රැස්වීමක්, පක්ෂයේ ව්‍යවස්ථාවට හා මේ රටේ නීතියට සාමුලින්ම පටහැනි රැස්වීමක් කියලා මේ මම ලිඛිතව දැනුම් දුන්නා. ඒ වගේම ඒ ලිපියේ මගේ නීතිඥවරුන් සඳහන් කළා මෙහෙම රැස්වීමක් තියෙනවා නම් ඒ රැස්වීමේ ගනු ලබන සියලුම තීරණ නීති විරෝධී, ඒවාට කිසිම නීතිමය වළංගුභාවයක් නැහැ. දැන් මේ රැස්වීම පැවැත්වුවා සෙනසුරාදා අප්‍රේල් 22. ඒ රැස්වීම පවත්වලා වැදගත් තීරණ කිහිපයක් ගත්තා. එකක් තමයි අලුත් නිලධාරී මණ්ඩලයක් පත්කරා. හැබැයි ඊටත් වඩා වැදගත් තීරණයක් ගත්තා. ඒ කියන්නේ ඒ වර්ෂයේ පක්ෂයේ ගිණුම් අකවුන්ට්ස් පක්ෂයේ ගිණුම් අනුමත කරන්නට දැන් මම කිව්වා මේ රැස්වීම පවත්වන්නට ඉස්සෙල්ලා මම ඉතාමත් පැහැදිලිව පක්ෂයේ මහලේකම්තුමාට කිව්වා මෙහෙම කරුවොත් අපි උසාවිය යනවා. මේ
රැස්වීම හා රැස්වීමේ ගනු ලබන සියලුම තීරණ අභියෝගයට ලක් කරනවා. ඒවා නීති විරෝධී හැටියට ප්‍රකාශ කර ගැනීමට අපි සුදුසු නීති කෘතිය ඉදිරිපත් කරනවා කියන ලිඛිත දැනුම් දීම ඒ රැස්වීම පවත්වන්නට පෙර මම පක්ෂයේ මාලිකම්තුමාට කළා. දැන් මම මේ පොරොන්දුව ඉෂ්ට කරනවා. දින කිහිපයක් තුළ අපි නඩු දානවා කොළඹ දිසා අධිකරණය. අපි කොළඹ දිසා අධිකරණයෙන් ප්‍රකාශයක් ඉල්ලා සිටිනවා මේ මහා සභාවේ රැස්වීම. මේ තිබ්බේ මහා සභාව කියලා එකක රැස්වීම. මහා සභාව කියලා එකක රැස්වීමක් තමයි තිබ්බේ. අප්‍රේල් 22. මේ මහා සභාව කියන දේ ඒ පවත්වපු රැස්වීම නීති විරෝධී ඒ මහා සභාව කියන දේ ඒ රැස්වීමේදී ගන්නා ලද සියලුම තීරණ ආරම්භයේ සිට ශුන්‍යයි ක්‍රියා විරහිතයි ඒවට කිසිම නීතිමය වළංගු භාවයක් නැහැ කියලා ප්‍රකාශයක් කොළඹ දිසා අධිකරණයෙන් ලබා ගැනීම සඳහා අපි ඒ නඩු කෘත්‍යය ඉතාමත් ඉක්මනින් දින කිහිපයක් තුළ අපි ඉදිරිපත් කරනවා. ජනාධිපති නීතිඥ රොමේෂ් ද සිල්වා මැතිතුමාගේ උපදෙස් පරිදි ඒ නඩු කෘතියට අදාළ සියලුම ලියකියවිලි සූදානම් කරගෙන යනවා. ඒක දැන් අවසාන වෙන්න පිටුයි. එම නිසා අපි ඉතාමත් ඉක්මනින් ඒ නඩුව ශ්‍රී ලංකා අධිකරණයට ඉදිරිපත් කරනවා. ලක් තිරණ පුවතකට එහා ගිය රටගෙන කැක්කුමක්.